හරි. චූටි ලංකාවට මොකද උනේ? මම උඹලට අසුභාරංචියකුත් කියන්නම් අද. සුභාරංචියකුත් කියන්න. අසුභාරංචිය තමයි මචං ඉස්සෙල්ලම මං අසුභාරංචිය කියන්න. අසුභාරංචිය තමයි චූටි ලංකාවට මචං තවත් වීඩියෝ දාන්නේ නෑ. AI video දාන්නේ නෑ. සුභාරංචිය තමයි මචං චූටි ලංකාවේ වීඩියෝ හදපු විදිය. ඒ කියන්නේ AI video හදපු විදිය මුලින් ඉඳන් අගට මං උඹලට ලස්සනට කියලා දෙන්නම්. දන්න සිංහලෙන්. ඒ කියන්නේ අර මේ ලොකු ලොකු වචන නැතුව දන්න සිංහලෙන් මං උඹලට කියලා දෙන්නම්. හරිද? මේ පේජ් එක මචං ඇත්තටම ඉස්සුවා. ඉස්සලා ඉතින් මටත් ඊට පස්සේ උඹලට කියලා දෙන්න හිතුණා. ඒකත් එක්කම මට මේ AI video හදන්නේ කොහොමද? ඒ ටික කියලා දෙන්න හිතුණා. දන්නේ නැති අය ගොඩක් ඉන්නවා බං. සල්ලි වලට කෝස් කරන්න යවුනුත් ඉන්නවා. සල්ලි වලට ඉගෙන ගන්න දෙයක් නෑ මෙතන ඇත්තටම. පොඩි පොඩි දේවල් ටිකක් තියෙන්නේ. මුලින් ඉඳන් මම අගට කියලා දෙන්නම්. එහෙම කැමති අයන් ඉන්නවා නම් කමෙන්ට් එකක් දාපන්. මේ ෆලෝ කරගෙන යමු. මම ෆලෝ කරපු නැති අය. ඉස්සරහට මම හැමදේම කියලා දෙන්නම්. AI video හදන්නේ කොහොමද? මේ වීඩියෝ එකක් අප්ලෝඩ් කරන්න කොහොමද? හැමදේම කියලා දෙන්නම්. එහෙනම් මාත් එක්ක මේ වීඩියෝ ඉගෙන ගන්න කැමති අය, වීඩියෝ හදන්නේ කොහොමද කියලා ඉගෙන ගන්න කැමති අය සෙට් වෙලා ඉන්න දිගටම ජය වේවා.